ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ඩ්‍රීම් මිරර් YouTube channel එකට. ඔන්න අදත් මම ඔයාලට hair care වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. මගේ කොණ්ඩේ මේ තරම් ඉක්මනට ලස්සනට වවාගත්ත තවත් එක් අපූර්ව සත්කාරයක් තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ සත්කාරය ගොඩාක් හොඳයි. ඔයාලට තියෙන්නේ ගොඩාක් තුනී කොණ්ඩයක් නම් ඒ වගේම ඔයාගේ හිසකෙස් ගොඩක් යනවනම්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් මතක ඇතුව click කරලා තියාගන්න. මම අද ඔයාලට කියලා දෙන්නේ ලුණු යුෂ වලින් අපේ හිසකෙස් වර්ධනය කරගන්න පුළුවන් ක්‍රමයක්. ගොඩක් අය අකමැති ඉන්නේ මේ ලුණු යුෂ ගන්න. මොකද හිසකෙස් වල මේව ගෑවට පස්සේ ටිකක් ගඳ ගහනවනේ. හැබැයි මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා ඔයාලට මේ ලුණු වලින් එන ගඳ යම් තාක් දුරකට පාලනය කරගෙන අපේ හිසකෙස් ලස්සනට වවා ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මුලින්ම ඔයා සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩි දෙකක් අරගන්න. මේක ඔයාගේ හිසකෙස් වල ප්‍රමාණය මත වෙනස් වෙන ඔයා අරගන්න ඕනේ ප්‍රමාණය. ඉතින් මට සාමාන්‍යයෙන් ටිකක් දිග කොණ්ඩයක් තියෙන නිසා මම මෙන්න මේ වගේ ලුණු ගෙඩි දෙකක් තමයි අරගන්නේ. මේ දෙක හොඳට සෝදලා මේවා අපි කැබලි කරගන්න ඕන. ඉතින් මං කරන සත්කාර වලින් මං ආසම සත්කාරයක් තමයි මේ ලුණු යුෂ සත්කාරය. අපි ටිකක් ගන්න අකමැති වුණත් ඇත්තටම මේකෙන් ලැබෙන ප්‍රතිඵල නම් කියලා වැඩක් නැහැ. ඒ තරම්ම ගොඩාක් හොඳයි. විශේෂයෙන්ම අලුතින් හිසකෙස් වවා ගන්න, ඒ වගේම අර නළල දෙපැත්තේ ගොඩක් අයගේ කෙස් අඩුයිනේ. ඒ කෙස් වවා ගන්න ඔයාලට තියෙන තුනී කොණ්ඩයක් නම් ඒ තුනී කොණ්ඩේ වවාගෙන මහත් කරගන්න, ඉස්සරි ප්‍රශ්න තියෙනවා නම් ඉස්සරි නැති කරගන්න මේ හැම දෙයකම හොඳම දෙයක් තමයි ලුණු යුෂ කියලා කියන්නේ. මම මේ විදිහට ලුණු ටික කැබලි කරගෙන මේක බ්ලෙන්ඩර් කරගන්නවා. එතකොට අපිට මේක යුෂ ටික අරගන්න ලේසියිනේ. ඉතින් බ්ලෙන්ඩර් කරගන්නකොට මම නම් වතුර එකතු කරන්නේ නැහැ. වතුර එකතු කරන්න අවශ්‍ය නැහැ. මොකද මේවා හොඳට අර යුෂ ගතිය තියෙනවානේ. ඊට පස්සේ අපි මේක හොඳට පෙරා ගන්න ඕන. ඉතින් මේ ලුණු යුෂ සත්කාරයෙන් අපේ කොණ්ඩේට හොඳ ෂයින් එකක් එනවා. අර හොඳ දිලිසෙන කළු පාට ගතිය අපේ කොණ්ඩේට එනවා. ඒ වගේම තමයි අර කෙස්වල තියෙන අර පැටලෙන ස්වභාවය, අර නිතරම ගැට ගැහෙන ස්වභාවය ඒක නැති කරලා හොඳ ස්මූත් කොණ්ඩයක් අපිට ලබා ගන්න පුළුවන්. මේ ලුණු යුෂ වල විටමින්, khනිජ ලවණ, සල්ෆර් වගේ අපේ කොණ්ඩේට ගොඩක් පෝෂණය දෙන පෝෂක කොටස් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම පෙරාගත්ත ලුණු යුෂ එක. දැන් ගොඩක් අය අකමැති මේක ගඳ නිසානේ. ඒ නිසා ඒකට පිළියමක් තමයි මෙන්න මේ විදිහට දෙහි ටිකක් එකතු කරගන්න එක. ඔයාට පුළුවන් රෝස වතුර මේස හැඳි එකකුත් මේකට කැමති නම් එකතු කරගන්න. ඒකෙනත් පුළුවන් අර ලුණු යුෂ ගෑවට පස්සේ අර ඔළුවේ එන ගඳ අපට ඉවත් කරගන්න. දැන් අපි මේක හොඳට මික්ස් කරගන්න ඕන. ඉතින් ඇත්තටම ඔයාලා දන්නවා මගේ කලින් වීඩියෝ බලුවා නම් මට තිබ්බේ කොට කොණ්ඩයක් දැන් හොඳ දිග කොණ්ඩයක් තියෙනවා. ඉතින් ගොඩාක් අපිට වියදම් කරන්න අවශ්‍ය නැහැ. ඇත්තටම ගෙදර තියෙන දේවල් වලින්ම අපිට පුළුවන් අපේ කොණ්ඩේ ලස්සනට වවා ගන්න. මම ඇත්තටම කිසිම ෆුඩ් සප්ලිමන්ට් එකක්වත් පාවිච්චි කරන්නේ නැතුව තමයි මගේ කොණ්ඩේ මේ ගානට වවාගෙන තියෙන්නේ. දැන් අපි මේක හොඳට අපේ හිසකෙස් වල ඇප්ලයි කරනවා. විශේෂයෙන්ම ඔයාගේ අර හිසකෙස් අඩු තැන්වල මේක අනිවාර්යයෙන්ම ඇප්ලයි කරන්න. නල දෙපැත්තේ හිසකෙස් නැත්තම් ඒ තැන්වල මේක හොඳට ඇප්ලයි කරන්න. මේක ඇප්ලයි කරලා විනාඩි 5ක් විතර හොඳට ඇඟිලි තුඩු වලින් සියුම්ව මසාජ් කරන්න. ඔයාලට පුළුවන් විනාඩි 40ක් තියලා මේක මුදු ෂැම්පූ එකක් පාවිච්චි කරලා සෝදලා ඉවත් කරන්න. ඉතින් ඔයාලා පාවිච්චි කරලා බලන්න පළවෙනි දවසේම ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම කොණ්ඩේ අර ගැට ගැහෙන සුළු බව නැති වෙලා හොඳ ෂයින් එකක් එනවා. ඉතින් ඔයාලට සතියේ දවස් 2ක් විතර මේක පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්.